අද දිනයේත් ප්‍රදේශකිහිපයක උෂ්ණත්වය වැඩි අවධානය යොමු කළ යුතු මට්ටමක පවතින බව කාලිකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. ඒ උතුරු, උතුරු මැද, වයඹ සහ නැගෙනහිර පළාත්වලත් මොනරාගල දිස්ත්‍රික්කය සඳහායි. එමෙන්ම බස්නාහිර, සබරගමුව සහ දකුණු පළාත්වල සහ මාතලේ දිස්ත්‍රික්කයේ ඇතැම් ස්ථානවල උණුසුම් තත්ත්වය අවධානය යොමු කළ යුතු මට්ටමකද පවතින බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් පෙන්වා දෙන්නේ. මේ අතර අදත් දිවයිනේ ප්‍රදේශකිහිපයකට වැසි ඇතිවෙන බවයි කාලකුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසන්නේ. දිවයිනේ, බස්නාහිර, සබරගමුව සහ මධ්‍යම පළාත්වලත්, ඒ වගේම ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් සවස දෙකෙන් පමණ පස්සේ තැනින් තැන වැසි යෝගී ගුරුන් සහිත වැසි ඇතිවේවි. ඒ වගේම වයඹ පළාතෙත්, උතුරු මැද පළාතෙත්, මන්නාරම, වවුනියාව සහ මුලතිවෙන දිස්ත්‍රික්කවලත් සවස් කාලයේ හෝ රාත්‍රී කාලයේ ස්ථාන ස්වල්පයක වැසි යෝගී ගුරුන් සහිත වැසි ඇතිවෙන්න පුළුවන්. විශේෂයෙන් ගත්තොත් මන්නාරම සිට කොළඹ හරහා ගාල්ල මාතර දක්වා වන වෙරළබඩ දේශවල මුහුදේ රළෙහි උස මීටර දෙකක් දෙකහමාරක් වගේ දක්වා වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම කොළඹ සිට ගාල්ල හරහා මාතර දක්වා මුහුදු ප්‍රදේශවල රළ ගොඩබිමට මේ හැකියාවක් තියෙනවා. ඒ ගැන අවධානය දෙන්න කියලා තමයි මහජනතාවගෙන් ඉල්ලා සිටිනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.